Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ අමුද්‍රව්‍ය දෙකෙන් ලේසියෙන් ඉක්මනින් රසට අයිස් කෝපි හදාගන්නේ කොහොමද කියලා. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. පළමුව භාජනයක් ලිපේ තියලා වතුර ලීටර 1මාරක් එකතු කරගන්න. දැන් අපි යන්තමට තලාගත් කරාඹු නැටි වතුර එකට එකතු කරගමු. වතුර එක හොඳින් රත් වූ පසු කෝපි ටික එකතු කරගන්න. ඉන්පසු කෝපි ටික මේ විදියට මිශ්‍ර කරගන්න. අපි කෝපි එක හොඳින් උතුරවා ගත්තා. මේ වෙලාවේ ලිප ඕෆ් කරගෙන මණ්ඩි ටික බහින්න ටික වේලාවක් තියන්න. දැන් වෙනම භාජනයක් අරගෙන කෝපි ටික කලත්ත ගන්නේ නැතුව හිමීට පෙරා ගන්න. දැන් අපි කෝපි මිශ්‍රණයට ටින්කිරි ටික එකතු කරගමු. දැන් මේ විදිහට මිශ්‍රණය හොඳින් මිශ්‍ර කරගන්න. ඉන්පසු වැනිලා හා සීනි එකතු කරගන්න. ඔයාලට සීනි ප්‍රමාණය කැමති විදියට අඩු වැඩි කරගන්න. ඔයාලා කැමති නම් මේ වෙලාවේ බ්‍රැන්ඩි මේස් හැඳි දෙකක් එකතු කරගන්න. බ්‍රැන්ඩි දැම්මොත් අයිස් කෝපි ගොඩක් රසවත් කරගන්න පුළුවන්. දැන් අපි අයිස් කෝපි එක හදලා ඉවරයි. බෝතල් වල අසුරා ශීතකරණයේ තබන්න. දැන් අපි සර්ව් කරගමු. ඔයාලා කැමති නම් අයිස් කැට දාගෙන අයිස් කෝපි එක ග්ලාස් එකට එකතු කරගන්න. අපි මෙතන සර්ව් කරන ග්ලාස් එක කුකින් චොක්ලට් මෙල්ට් කරගෙන ගානිෂ් කරගෙන තියෙනවා. ඉතින් මේ වගේ රසවත් අයිස් කෝපි එකක් හදලා ඔයාලට වගේම අමුත්තන්ට වුණත් සංග්‍රහ කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිව සබස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න.
තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමුවෙමු.